දැන් හුඟක් වෙලාවට කියනවානේ මාධ්‍ය වලින් මොනවද වෙන විවිධ ඒවෙන් රට අපිට මාසෙන් දෙකෙන් සුමානෙන් ගොඩ ගන්න පුළුවන් කියලා. එහෙම කෙනෙක් මේ ධර්ණී තලය තුල ජීවත් වෙලා ඉන්නවා නම් එයාට තමයි දැන් තියෙන්නේ විශාලම අවස්ථාවකින් බේරෙන්න අපිට කිව්ව හැකි. සංසේ ලසාට් සමාගම නතර වෙන්න මේ ප්‍රශ්නේ විසඳලා දෙන්න පුළුවන් ලංකාවේ එක්කෙනෙක් ඉදිරිපත් වෙලා තියෙනවා. මේකෙන් අපිව ගොඩ ගත්තොත් අපිට හැම හන්දියකම එයාගේ පිළිරුවක් හදලා පසුකාලීන પરම්පරාවල් වලට ගෞරව දක්වන්නත් පුළුවන්කම තියෙනවා. මේක විසඳ ගන්න පුළුවන් කෙනෙක් දඩස් ගාලා ඉදිරිපත් වෙනවා නම් වේදිකාවේ එක එක දේවල් කියන්නේ නැතුව. මොකද මේක ජාතියක් වශයෙන් මුණ දිලා තියෙන ගැටලුවක්. ලංකා ඉතිහාසයේ ආණ්ඩු ණය අරන් තියෙනවා. ආධාර අරන් තියෙනවා. ඒ ණය ආධාර දීලා තියෙන වෙන රටවල් වල බදු ගෙවන ජනතාවගේ මුදල් අපිට දීලා තියෙනවා. මේ මුදල් අපි ගෙවන්න බෑ කියනවා. එතකොට ඒ රටවල් වල තියෙන නීතිය ක්‍රියාත්මක කරන්න සිද්ධ වෙනවා. රටවල බදු ගෙවන ජනතාවට ඒ රටවල් වල රාජ්‍ය නායකයන්ට වග කියන්න තියෙනවා. ඒ නිසා මේ තත්ත්වය විසඳ ගන්න ජනාධිපතිතුමත් අග්‍රාමාත්‍යතුමා කැබිනට් මණ්ඩලයත් ඊට හා සම්බන්ධිත වගකිව යුතු ශ්‍රී ලංකා මහ බැංකුව ඇතුළු අනිකුත් ආයතන එකතු වෙලා දීර්ඝ ලෙස සාකච්ඡා කරනවා ජාත්‍යන්තර මූල්‍ය අරමුදල IMF එකත් එක්ක අපි මේ තත්වයෙන් ගොඩ එන්නේ කෙසේ. ඒ සාකච්ඡා සාර්ථක නුනොත් කුමන දේශපාලන විසඳුමක්වත් නැහැ. මේ ලෝකයේ තියෙන මූල්‍ය ක්‍රමේ සිස්ටම් එක වෙනස් කරලා ඉවරලා මේක කරන්න පුළුවන් කියන්න පුළුවන් දේශපාලන විසඳුමක් නැහැ. ඉකොනොමික් ක්‍රයිසිස් එකක් ආර්ථික අර්බුදයක්. ඒකට ඉකොනොමික් සොලියුෂන් එකක් මිසක් පොලිටිකල් සොලියුෂන් එකක් දේශපාලන විසඳුමක් නැහැ. ආර්ථික විසඳුමක් විතරයි සොයාගන්නේ. ඒ තත්වයේ තුල භයානක අමාරුවට මුහුණ දීලා තියෙන එක ප්‍රශ්නය සඳහා උත්තර තියෙන්නේ හතරයි. මේ රට අපිට ගොඩ ගන්න පුළුවන් ගොඩ ගැනීම සඳහා අවුරු ආණ්ඩු කළ මොන දේශපාලන ප්‍රතිපත්තියක් තිබුණත් කල හැකිව පවතින තාර්කික කරුණු හතරයි තියෙන්නේ. එකක් රජයේ ආදායම ගවර්න්මන්ට් රෙවෙනියු එක වැඩි කරන්න. අඩුතරමේ දළදේශීය නිෂ්පාදනයේ ප්‍රතිශතයක් ලෙස 20%කටවත් වඩා වැඩි ප්‍රමාණයකට රටේ ආදායම වැඩි කරගන්න ඕනේ ආණ්ඩුවේ. එක රජයේ වියදම් අඩු කරන්න. ඒකට තමයි අයවැය පරතරය අඩු වෙන්නේ. සල්ලි අච්චු ගන්නට සිද්ධ නොවෙන්නේ. ණය විශාල ලෙස ගන්න සිද්ධ නොවෙන්නේ. ඒ එහෙම වුණොත්. වියදම අඩු කරනවා ආදායම වැඩි කරනවා. අයවැය පරතරය අඩු. රට ඇතුළට ගලා එන විදේශ විනිමය ප්‍රමාණය වැඩි කරගන්නවා. රටින් පිටට ගලා යන විදේශ විනිමය අඩු කරගන්නවා. රට ඇතුළට විදේශ විනිමය ගලා එන්න තියෙන එක ක්‍රමයක් තමයි බහණ්ඩා සේවා අපනයන. ඒ රබර් පොල් මැණික් අනික් වගේ දේවල් අපනයනය කරන්න පුළුවන්. සංචාරක ව්‍යාපාරයේ රක්ෂණයේ නැවුතට වගේ දේවල් සේවා අපනයනය කරන්න පුළුවන්. අනිත් එක තමයි ඩිරෙක්ට් ෆොරින් ඉන්වෙස්ට්මන්ට් ඍජු විදේශ ආයෝජන. ආයෝජකයෝ ඇවිල්ලා ප්‍රාග්ධනය අරගෙන මේ රටේ ආයෝජනය කළොත් අපේ රට ඇතුළට විදේශ විනිමය ගලාගෙන එනවා. ලෝකයේ මෑත ඉතිහාසයේ වේගයෙන් සංවර්ධිත වෙච්ච රටවල් ගත්තොත් ඉන්දියාව, මහජන චීනය, සිංගප්පූරුව, වියට්නාමය වගේ රටවල් විශාල ලෙස මේ ප්‍රශ්නයෙන් මිදුණේ විදේශ ආයෝජන ගෙන. අවාසනාවකට අපිට විදේශ ආයෝජන වර්ෂයකට ඇමරිකානු ඩොලර් බිලියන 1කට වඩා වැඩි ප්‍රමාණයක් ගෙන්න ගන්න හම්බ වෙලා නැහැ. විවිධ ආණ්ඩු යටතේ දන්න සියලු උපාය උපක්‍රම පාවිච්චි කරනවා. BOI Board of Investment තිබිලා, නැත්නම් Export Development Board අපනයන සංවර්ධන මණ්ඩල තිබිලා. මේ දන්න කියන ඔක්කොම සාස්ත්‍ර දාලා අපිට අවුරුද්දකට 1 බිලියන 1කවත් විදේශ ආයෝජන ගෙන්න ගන්න බැරි වෙනවා. අසල්වැසි හැම රටක්ම වර්ෂයකට ඇමරිකානු ඩොලර් බිලියන 200ක් හෝ ඊට වඩා වැඩි ප්‍රමාණයක් ඩිරෙක්ට් ෆොරින් ඉන්වෙස්ට්මන්ට් වශයෙන් ලබා ගන්න. වර්ෂයකට ඇමරිකානු ඩොලර් බිලියන 200ක් හෝ ඊට වඩා වැඩි ප්‍රමාණයක් ඒ රටවල් ඉන්දියා, සිංගප්පූරු, චීනය මේ ඔක්කොම අසල්වැසි රටවල් වලට මෙහෙම විදේශ ආයෝජන එනවා. අපිට ඇයි එන්නේ නැත්? අපේ රට මෙහෙම විදේශ ආයෝජන දිරිගන්නන ඒ සඳහා ආකර්ෂණය ලබා ගන්න නිර්ලෝභී පිළිවෙතක් අනුගමනය කළා නැහැ. ආයෝජකයෝ විහිළු කරන්නේ නැහැ. සෑම ආයෝජකයෙක්ම එන්නේ තමන්ට කරන ආයෝජනයට ප්‍රතිලාභයක් ලැබෙනවා නම් පමණ. ඕනම ඉන්වෙස්ටර් කෙනෙක් ඉන්වෙස්ට් කරන්න ඉස්සෙල්ලා ඒ පිළිබඳ දන්න විශේෂඥ සමාගමකට බාර දෙනවා. ලංකාවට ගිහිල්ලා මේ ආයෝජනය කරන එක හොඳද නරකද කියලා බලන්න. බොහෝ දෙනෙක් ලංකාව දිහා බලන්නවත් කැමති වෙන්නේ නැහැ. එවන් තත්ත්වයක් තුළ මේ සඳහා දායක වෙච්ච සියලු දෙනාට ජාතියේ ගෞරවය හිමිවෙන්න ඕනේ. ඇමරිකාන් ඩොලර් 150 මිලියන ලැබෙන ව්‍යාපෘතියක් සඳහා ගුවන් විදුලි සංස්ථාවට දායක වෙන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. ගුවන් විදුලි සංස්ථාව සතුව තිබෙන කුච්චවේලි අක්කර 200 ගන්නක භූමි ප්‍රමාණය ඌණ උපයෝජනය වෙලා තියෙනවා. මහ පොළොව තියෙනවා. ඒක පාවිච්චි කරන්නේ. එය දීර්ඝ කාලීන බදු පදනම යටතේ. අයිතිය සියල්ල ගුවන් විදුලි සංස්ථාවට තියාගෙන 20 අවුරුද්දක් බදු පදනම යටතේ විදේශ ආයෝජකයෙකුට සූර්ය විදුලි බල උත්පාදනය සඳහා ලබා දෙනවා. ඒ තුලින් රටට විදුලිය ලැබෙනවා. රටට විදේශ ආයෝජන ලැබෙනවා. ගුවන් විදුලි සංස්ථාවට මේ පාවිච්චි නොකළ වත්කම පාවිච්චි කරන්න ඉඩ දීම නිසා සෑම ආදායකකින්ම 104% ගුවන් විදුලි සංස්ථාවට සාමාන්‍ය මාසයකට කීයක්? එතකොට සාමාන්‍යයෙන් මාසයකට මිලියන 20ක් ලක්ෂ 200ක් විතර හම්බ වෙනවා. දැනට සතයක්වත් ලැබෙන්නේ. ඉතින් අපේ පුරාණ කතාවක් තියෙනවා. අල්ල පිදුරු කන්නේත් නැහැ, කන ගුණාට දෙන්නෙත් නැහැ කිය. දැන් අපි මේක කන්නේත් නැහැ, කන ගුණෙකුට දෙන්නෙත් නැහැ. ඉතින් දැන් මේ අවස්ථාවේදී මට පෙර හිටපු
ජනසන්නිවේදන විෂය භාර අමාත්‍යතුමාලා තමයි ව්‍යාපෘතිය කිරීම සඳහා අවශ්‍ය සියලු කටයුතු යොදලා තිබුණේ. මම මේ පිළිබඳ සංකාසියක්වත් ඊට වඩා වැඩි විස්තරයක් දන්නේ නැහැ. මම දන්නේ පිළිබඳ සාකච්ඡා කළා. ඒ සඳහා අවශ්‍ය ක්‍රමවේදයේ නිසලස අනුගමනය කළා. කැබිනට් අනුමැතිය ලබාගෙන අවසාන අනුමැතිය ලබා ගැනීමේ කටයුතු සඳහා මම විෂය භාර ඇමතිවරය වශයෙන් ලේකම්තුමා හදලා දීපු කැබිනට් පත්‍රිකාවට අත්සන් කළා. මේ ප්‍රායෝගිකව ක්‍රියාත්මක වෙන යෝජනා ක්‍රමයක් බවට පත් කරන්නට අවස්ථාව ලැබීම ගැන මම සතුටු වෙනවා. ඒ නිසා මේ වගකීම ඉෂ්ට කරන සියලුම ආයතන හා සංවිධාන ඒ අපේ හැම දෙයක් දිහාම අපි බලන්නේ සැකෙන් බයෙන්. ඒක නිසා තමයි අනිත් රටවල් වලට එලෙසින් විදේශ ආයෝජන එනකොට අපිට එන්නේ නැත්තේ. හැම දෙයක්ම කරනකොට අපිට හිතෙන්නේ ඒක හරියන්නේ නැහැ. ලෝකේ ඔක්කොම රටවල් වලට හරි ගිහිල්ලා තියෙන විදිය ලංකාවට හරියන්නේ නැහැ. ලංකාව කියනවා අපිට හරියන අපිටම ආවෙනික විදියක් තියෙනවා. ඒකෙන් අපිට ගොඩෙන් බෑ. විදිය මොකද්ද කියලා කියන්න ඕනේ. දැන් මේ ආසන්නයේ කියන්න ඕනේ දෙල් නැවෙනවා. එම මුද මේට අවශ්‍ය මුදල් ගෙවන්න ඩොලර් නැත්තම් ඩොලර් ගේන ක්‍රමයක් මොකද්ද තියෙන්නේ? කවුරු හරි කියන්න ඕනේ. දැන් අපිට රාජ්‍ය සේවකයන්ගේ වැටුප් පහ විශ්‍රාම වැටුප් සහ රාජ්‍ය ණය සඳහා පොලී ගෙවන්න ආදායමක් නැහැ ලංකා ආණ්ඩුවට. එතකොට එහෙම ආදායමක් නැත්තම් දැන් මං ආණ්ඩුවේ කැබිනට් ඇමතිවරයෙක් ඉන්නවා කියලා මට ගෙදරින් ගේන්න බෑනේ මේක ගෙවන්න. මහජනයගෙන්ම ගන්න එකෙන් තමයි ගෙවන්න ඕනේ. ගෙවන්න බැරි නම් කොහොමද ඒක ගෙවන්නේ? එතකොට හයි මීට ඉස්සෙල්ලා කොහොමද ගෙව්වේ? මීට ඉස්සෙල්ලා ගෙව්වේ අර දෙකට. ණය ගත්තා සල්ලි අච්චු ගැ. දැන් ණය දෙන්නේ නැහැ සල්ලි අච්චු ගහන්න. ණය දෙන්නේ නැත්තේ අපි ගත්ත ණය ගෙවන්න බෑ කියනවා. රී ෂෙඩියුල් කරනකන් ණය දෙන්නේ නැහැ. සල්ලි අච්චු ගහන්න බෑ. ජාත්‍යන්තර මුල්‍ය අරමුදලේ සමාජිකෙක් අපි අපිට කියලා තියෙනවා තව සල්ලි අච්චු ගහන්න මේ රට ඉවරටම ඉවරලා යනවා. ඒ නිසා අච්චු ගහන්න බෑ කියලා. මේ ප්‍රශ්න දෙකට උත්තර ණය ගන්න නැතුව සල්ලි අච්චු ගන්න නැතුව මේ ප්‍රශ්නේ විසඳන්න පුළුවන් සමතෙක් ඉන්නවා නම් ඔහු ඉදිරිපත් වීම තමයි කරන්න ඕනේ මේ වෙලාවේදී. ඒක මෙලෝ වශයෙන් කීර්තියයි පරලෝ වශයෙන් පින්කමයි. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.